හායි හායි ළමයි. ඔන්න ඉතින් මට හිතුණා අද ඔයාලට පොඩි මිනි ව්ලොග් එකක් අරගෙන එන්න. මගේ දවස කොහොමද ගෙවුනේ කියලා. මේ ඉතින් මං එක්සෑම් එකකට කොළඹ ගියපු දවසක්. හයිවේ බස් එකේ තමයි ගියේ. ඔය ඉතින් ගිහිලා ආපහු එනවා. මගදී එක්සෑම් හෝල් එකේ වීඩියෝ නම් මට ගන්න බැරි වුණා. ගෙදර එද්දි හවස් වුණා. ඉතින් ඊට පස්සේ ඇවිල්ලා මං ඔහොම බුෂ් එකක් දාගෙන මගේ නයිට් ටයිම් ස්කින් කෙයාර් එක කරා. මේ තියෙන්නේ මගේ නයිට් ටයිම් ස්කින් කෙයාර් routine එක ළමයි. මං පාවිච්චි කරන්නේ ස්පා සිලෝන් එකේ True Turmeric Vitamin C serum එක. මේක මම අවුරුදු 2ක් වගේ වෙලේ ඉඳන් පාවිච්චි කරනවා. ඇත්තටම මේක ගොඩක් හොඳයි. ඊට පස්සේ ඉතින් මං මගේ ඩිනර් එක හදාගන්න තමයි ගියේ. මට ෂවර්මා ක්‍රේවින් එකක් ආපු වෙලාවට ගොඩක් වෙලාවට ගෙදර හදාගන්න එක තමයි කරන්නේ. හරිම ලේසි ළමයි. අන්න ඉතින් තියෙනවා මගේ ඩිනර් එක. ඊට පස්සේ ඉතින් පොඩ්ඩක් වැඩ කරද්දි පොඩි සවර් ක්‍රේවින් එකක් ආවා. ඉතින් ඒකට මම මේ වගේ දෙයක් හදාගත්තා. මේ ඉන්නේ අපේ ලියෝ. එහෙනම් ඉතින් ළමයි මගේ මිනි ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. බයි බයි.